අයිබෝවන් යාළුවනේ අද මම හදන්න යන්නේ බටර් චිකන්. මෙතන තියෙනවා චිකන්, ඉඟුරු සුදු ලුණු, මිරිස් කුඩු, ලුණු දාලා මම මැරිනේට් කරගෙන තියෙන්නේ විනාඩි 30ක් විතර. මෙතන කජු ටිකක් තියෙනවා මම වතුරේ පෙඟෙන්න තිබ්බා. මෙතන ලුණු, තක්කාලි, තව අපිට ඕන වෙනවා බටර්. මෙතන තියෙනවා සීනි, මිරිස් කුඩු, garam masala, තව ඕන වෙනවා අපිට තලාගත්තු ඉඟුරු සුදු ලුණු ටික. මේ thick cream මම මේ පැකට් එකෙන් තමයි ගත්තේ. මෙතන තියෙන්නේ වේලුණු උළුහාල් කොළ, fenugreek leaves, මේකට කසූරි මෙති කියලා කියනවා. මේ විනාකිරි, තව තෙල් ටිකක් ඕන වෙනවා, තව ලුණු ඕන වෙනවා. මෙච්චරයි ඕන වෙන්නේ අපිට බටර් චිකන් එක හදාගන්න. එහෙනම් අපි පටන් ගමු හදන්න. මම බටර් චිකන් එක හදන්න පාවිච්චි කරන්නේ non stick pan එකක්. ඉස්සෙල්ලාම pan එක රත් වෙන්න තියලා pan එක රත් වෙනකොට තෙල් ටිකක් දාගන්නවා. ඔයගොල්ලෝ කැමතිම තෙල් වර්ගයක් දාගන්න පුළුවන්. තෙල් මේ සැඳ දෙකක් විතර තමයි මම පාවිච්චි කරන්නේ. තෙල් ටික රත් වෙනකොට මම චිකන් ටික දාගන්නවා. මම මේ අරගෙන තියෙන චිකන් කටුත් එක්ක අරගෙන තියෙන්නේ. ඔයගොල්ලෝ එහෙම කැමති නැත්නම් බ්‍රෙස්ට් එක විතරක් ගන්න පුළුවන්. එතකොට ගොඩක් වෙලා කුක් කරන්න ඕනේ වෙන්නේ නැහැ. ඒත් අපේ ගෙදර කන්න කැමති කටුත් එක්ක, ඒකිනා මේ කටුත් එක්ක තමයි පොඩියට කපාගෙන තියෙන්නේ. විනාඩි 10ක් 15ක් විතර මේ කුක් කරගන්න ඕනේ මේ තෙල් එකේ. මම දැන් හැඳි ගාගා තමයි මේක ෆ්‍රයි කරගන්නේ. ඒ කියන්නේ හැම පැත්තම හොඳට කුක් වෙන්න ඕනේ හින්දා. දැන් මම වහලා විනාඩි 10ක් විතර කුක් කරලා මේ විනාඩි 10කින් වගේ තමයි මම මේ පෙන්නන්නේ ඔයගොල්ලන්ට. දැන් නම් චිකන් ටික හොඳටම කුක් වෙලා තියෙන්නේ. දැන් මම ලිප ඕෆ් කරනවා. ලිප ඕෆ් කරලා චිකන් ටික වෙනම ප්ලේට් එකකට දාගන්නවා. මම දැන් චිකන් ටික වෙනම ප්ලේට් එකකට දාගත්තා. මම මේ චිකන් ෆ්‍රයි කරගත්තු මේ pan එකම තමයි යූස් කරන්නේ මේ. ඒක හොදන්නේ ඒකමයි. ඒක අහපව රත් වෙන්න තියලා ඒ ටික රත් වුනහම ඒ තෙල් ටිකම රත් වුනහම මම ලුණු ටික දාගත්තා. ලුණු ටික දාලා ලුණු ටිකත් ෆ්‍රයි කරගන්නවා. මේ විනාඩි 10ක් විතර මේ ෆ්‍රයි කරගත්තා. විනාඩි 10ක්ම ඕනෙත් නෑ. 5ක් 6ක් වෙනකොට මේ ලුණු ටික ෆ්‍රයි වෙනවා. ඊට පස්සේ මම ඒකට බටර් මේස හැන්දක් විතර දාගන්නවා. ඔක්කොම දාන්නේ මේස හැන්දක් විතරයි දාගන්නේ. ඊට පස්සේ ඒ ටිකත් හොඳට කලවම් කරලා කුක් කරගන්නවා. දැන් ලුණු ටික බටර් එක හොඳට ෆ්‍රයි වෙලා තියෙන්නේ. මම මේ තක්කාලි ටික දැන් දාගත්තා. මම තක්කාලි පොඩියට කපාගෙන තියෙන්නේ. තක්කාලි ටිකක් දාගෙන හොඳට කලවම් කරගන්නවා. ඊට පස්සේ දැන් මම කජු ටික දාගන්නවා. මම කජු ටිකේ වතුර ටික අයින් කරලා දාගන්නේ. මම කජු වතුර වල තිබ්බ ඉක්මනට මේ තැම්බෙන්න ඕනේ හින්දා. දැන් හොඳට කලවම් කරගන්නවා. දැන් මේ විනාඩි 5ක් විතර මම ලිපේ තිබ්බා. දැන් මම ඉඟුරු සුදු ලුණු පේස්ට් එක දාගන්නවා. ඊට පස්සේ ඒකටම මිරිස් කුඩු ටික, garam masala powder ටික, සීනි ටික ඔක්කොම දාගන්නවා. ඒ ඔක්කොම දාගත්තට පස්සේ මම හොඳට ඒ ටික කලවම් කරගන්නවා හැන්දෙන්. මේ හැම දෙයකම ප්‍රමාණයන් මම දාපු ප්‍රමාණයන්
රෙසිපි එකේ මම ඔයගොල්ලන්ට දාන්නම්. ඔයගොල්ලන්ට කැමති නම් මිරිස් ටිකක් මම දැම්මට වැඩි වැඩිපුර දාගන්න පුළුවන්. දැන් මම විනාගිරි දාගන්නවා. දැන් මේ වෙලාවේ මේක හරිම සුවඳයි. හැමදේම මික්ස් වෙලා හැමදේම ෆ්‍රයි වෙන හින්දා. ඊට පස්සේ ලුණු ටිකක් දාගන්නවා. දැන් මම ඒ හැමදේම දාගත්තට පස්සේ හොඳට කලවම් කරගන්නවා. කලවම් කරලා වතුර වීදුරුවක් දාගන්න යන්නේ. මම මේ වතුර වීදුරුවක් දාගන්නවා. මොකද මේ ටික තැම්බෙන්න ඕනේ. වතුර වීදුරුවක් දාලා හොඳට කලවම් කරලා දැන් මම දාගන්න යන්නේ උළුහාල් කොළ. අර මම ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා පෙන්නුවා බේලුණු උළුහාල් කොළ fenugreek leaves. ඒ ටිකක් දාගන්න යනවා. මම ඒ fenugreek leaves වලින් දාගන්නේ තේ හැන්දෙන් එකයි. වැඩි දාගන්න එපා. මොකද මේ අමුතු රසක් කියන ඒයි වැඩිපුර දාගත්තොත් මේ මම රෙසිපි එකේ දාන්නම් තේ හැඳි දෙකක් ඕනේ වෙනවා. ඊටු ටික අන්තිමට මම ග්‍රේවි එක හදාගත්තට පස්සේ උඩින් එහෙම තමයි තියාගන්නේ. දැන් මම මේක හොඳට වහලා තැම්බෙන්න තියෙනවා. මේ විනාඩි 10කට විතර පස්සේ දැන් හැමදේම හොඳට තැම්බිලා තියෙන්නේ. හරිම සුවඳයි ඒ වගේම. දැන් අපිට මේ මිශ්‍රණය බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඔයගොල්ලොන්ට කැමති විදිහකට බ්ලෙන්ඩ් කරගන්න පුළුවන්. මම දැන් ලිප් ඔෆ් කරගත්තා. ඔයගොල්ලෝ හෑන්ඩ් බ්ලෙන්ඩර් එකකින් කරනවා නම් මෙහෙම ටිකක් උස බෝල් එකකට දාලා බ්ලෙන්ඩ් කරගන්න පුළුවන්. නැත්නම් අනිත් බ්ලෙන්ඩ් එක කරනවා නම් නිමෙන්න තියන්න ගොඩක්. මම නම් මේක ටිකක් ලස්සෙන්ම බ්ලෙන්ඩ් කරගන්නවා. දැන් මේ භාජනයේම තමයි මම යූස් කරන්නේ ආපහු. ඒක එහෙමම ලිපෙන් තියලා දැන් මම මේ ටික බ්ලෙන්ඩ් කරගන්න යන්නේ. ටිකක් පරිස්සමෙන් බ්ලෙන්ඩ් කරගන්න. ඇඟට විසි වෙයි නේද? මොකද ටිකක් රස්නේ. හොඳට හැමදේම හොඳටම මේ බ්ලෙන්ඩ් වෙනකම් බ්ලෙන්ඩ් කරගන්න ක්‍රීම් එකක් වගේ වෙනකම්. මම ස්පීඩ් එක අඩුවෙන් දාලා තමයි බ්ලෙන්ඩ් කරන්නේ. මොකද ගොඩක් රස්නේ හින්දා. හැමතැනම ගොඩක් මොකද කජු කෑලි ගොඩක් හයියයි. ඒකින්ද ටිකක් හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. මේ දැන් ක්‍රීම් එක වගේ වෙලා තියෙන්නේ. ඔයගොල්ලෝට ගොඩාක් ක්‍රීම් වගේ එක වෙන්න ඕනේ නම් ඔයගොල්ලන්ට මේක පෙරලා ගන්නත් පුළුවන්. මම නම් පෙරලා ගන්නෑ. මොකද හොඳටම මේකෙන් බ්ලෙන්ඩ් වෙන හින්දා. මේ බලන්න හොඳට ක්‍රීම් එකට තියෙනවා. දැන් මේ අපි ඉස්සෙල්ලම පාවිච්චි කරපු භාජනයේම තමයි පෑන් එකම තමයි. ඒක මම රත් වෙන්න තියලා ඒ බ්ලෙන්ඩ් කරගත්තු මිශ්‍රණය දාගන්නවා. ඒ ක්‍රීම් එක දාගන්නවා. දැන් මේක ක්‍රීම් එකක් වෙලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ අපි බ්ලෙන්ඩ් කරගත්තු මිශ්‍රණය ගොඩක් ඝනකමයි. මම ඒකින්ද මේ බෝල් එකට වතුර ටිකක් දාලා ඒ ටික බෝල් එක හොදලා ඒ ටිකත් මේකටම දාගන්නවා. ගොඩක් වතුර දාගන්නත් එපා. මම මේ කෝප්ප භාගයක් වගේ තමයි දාගන්නේ. දැන් ඊට පස්සේ හැන්දෙන් හොඳට පෑන් එක වටේ තියෙන ටිකත් අරගෙන හොඳට හැඳි ගාගන්න. මොකද මේ අපි ඉස්සෙල්ලම චිකන් ෆ්‍රයි කරන්න ගත්තු පෑන් එක තමයි අඩිය අල්ලන්න පුළුවන්. ඒකින්ද හොඳට හැඳි ගාගන්න මේ වටේ ටිකත් හොරලා වගේ අරගෙන මේ ඔයගොල්ලන්ට පේනවා ඉතින් හොඳටම ක්‍රීම් ගතිය තියෙනවා. දැන් මම මේකට චිකන් ටික දාගන්නවා. අපි කලින් ෆ්‍රයි කරගත්ත චිකන් ටික. චිකන් ටික දාගෙන මම මේකට දැන් දාගන්න යන්නේ බටර් ඉතුරු ටික. ඔයාලට මතක ඇති මම බටර් හැන්දක් කලින් දාගත්තා. ලුණු ටික ෆ්‍රයි කරන වෙලේ. දැන් මේ ඉතුරු බටර් ටික දාගන්නේ. මම ඔයගලන්ට අවශ්‍ය ප්‍රමාණය දාන්න රෙසිපි එකේ. දැන් මේ ඉතුරු බටර් ටිකක් දාගන්නවා. ගොඩාක් ගින්දර දාගන්න එපා. මම මේ සාමාන්‍ය ප්‍රමාණයට තමයි ගින්දර තියාගෙන ඉන්නේ.
ටික දාලා හොඳට කලවම් කරගන්නවා. දැන් මම මේකට තික් ක්‍රීම් ටික දාගන්න යන්නේ. ඔයගොල්ලන්ට මම ඉතලා පෙන්නුවා තික් ක්‍රීම් ටික. එකෙන් මෙහෙම හැමතැනටම දාගන්නවා. ඒකනොත් ඔක්කොම දාගන්නේ. අන්තිමට ටිකක් උඩින් ඩෙකොරේට් කරන්න ඔයගොල්ලන්ට තියාගන්න පුළුවන් හැන්දක් විතර. ක්‍රීම් ටිකක් දාලා හොඳට කලවම් කරගන්නවා. දැන් මම මේක වහලා විනාඩි 10ක් විතර කුක් කරගන්නවා. මොකද මම මේ චිකන් ටික බෝන්ස් එක ගත්තු හින්දා මම තව ටිකක් කුක් කරගන්න හදන්නේ. නැත්තම් ඔයගොල්ලෝ බෝන්ස් නැතුව ගත්තා නම් එහෙම කුක් කරගන්න ගොඩක් වෙලා කුක් කරගන්න ඕනේ නෑ. මම මේ විනාඩි 10ක් විතර වහලා කුක් කරගත්තා දැන් හොඳටම වෙලා තියෙන චිකන් ටිකත් හරිම සුවඳයි. දැන් අපේ බටර් චිකන් එක රෙඩි. ඔයගොල්ලන්ට ලිප ඕෆ් කරලා පෑන් එකේදීම ඕනනම් ඩෙකොරේට් කරගන්න පුළුවන්. ෆ්‍රෙෂ් ක්‍රීම් ටිකක් උඩින් දාලා වේලුණු උළු හාල් කොළ ටිකක් ඉහලා ඕනනම් කොත්තමල්ලි කොළ ටිකක් දාලා ඩෙකොරේට් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් දීසිල් දාලා ඩෙකොරේට් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට.